उदाहरण अभी अद मध्यम कटय तो आरंभक मुदबल सेना संविधान जाति संविधायक अपे वितारंदी नंद पंडित हमस नमसर इवगेम अपे संविधान विधायक प्रधान विधायक निर्धारी तुम आचार्य दिलंत वितान गे मेट मैथुलू अपे हितवत् माध्यवेदी सहृदयनी अद अभी विशेष मध्यम खटियट मे मध्यम खेदवी मे अरमुन अरमुना इक्कम अभी अदहस दीम सिद्धगिरी मठाई बलापुर मीट दिशत्यकट वितरहा संविधाने हटियट तीरने के बुधबल सेना संविधाने देशपालन पेरमुन गुडन गट कटयुत संपूर्ण कन्वयल एणु स्थिर लेसम मेवन विट तीरने कल तिबेनवा भिक्षुन्वहसला अनुशासकत्व सीट एक निकांगार यंगलांति महाराज नट तीन मे मे अर गुरुत्व वगे अनुशासक दम गुटवे नगिटन इवनी अनुशासकत्व अग्निमे बल सहित अनुशासकत्व हिलह सिटिमीन अपी संविधाने आरंभकल्ला पस्साय मासे अज्ञात पस्से मेरटे विशेषेन सिंहल बौद्ध जनयाट बलापुरुत्वक एकतु कला पमनाक नवे अपी रटपुरा बुधु समुलु पवत्वमीन जनयाट पुरंदुवक दुन्ना सिंहल बौद्धयागे अभिवृद्धियट सिंहल बौद्धयागे आरक्षावट अनिवार्य वशेन पार्लिमेंतुव तुल हडक नगीम उदेसा मिनिस्सु अपि हदनवय कियला मेवन विट यम पमनकट नोवेयि सैहेन मट्टमकट अपि ए कटयुतु संपूर्ण कल्ला तियेनवा हमार कल्ला तियेनवा अनिवार्येन्म इदिरि महामतिवरणेदी बुधबल सेना संविधाने පැවිද්දන් නොවන නැත්නම් ගිහි පාර්ශවයන් ඊට මුහුණ දීම සඳහා අපි දැනටමත් සන්නද්ධ කරමින් මේ කටයුතු සම්පූර්ණ කරමින් ඉන්නවා. ඇයි අපට ඒ වගේ දේශපාලන තීන්දුවක් ගන්න සිද්ධ වෙලා තියෙන්නේ? අද වෙන විට අපි දන්නවා රටේ ප්‍රධාන දේශපාලන පක්ෂ කිහිපයක් තියෙනවා. ඒ වගේම සුළු ජන වර්ග නියෝජනය කරමින් पक्ष विशाल प्रमाणयक् तियेनु अवासनावकट दमिल जनताव नियोजने करमिन गोडनगायति पक्ष दमिल जनयागे प्रवर्धने उदेसा ओन्गे आरक्षा उदेसा ओन्गे पवत्म वेनुवेन वू कारणागेन ओनवटत् वडा वेडि मेदिहत्वीम करमिन तमन्गे जनवर्गयट साधारण इष्ट करमिन इन्नो ए वगेम मे रट तुल जीवत्वेन मुस्लिम जनयागत्तोत् ओन् वेनुवेनुत् मुस्लिम नायकयो स्थातिशे बहुतरयक् इन्नवा ओन्गे नमिन्म ओन् पक्ष हदागेन तियेनवा ए वितराक् नेमेयि सिंहलयन् नियोजनय करन महापक्षबल ओन्गे कोटायक एतनत्वयेन करगेन तियेनवा मे विदिहट गियाट पस्से बलन्न अपिट मोकक्द वेन्ने सिंहलयै सिंहलयन्यै सम्मत एहेत् मे रटतुल गोडनगा तिबेन मे पक्ष देशपालन क्रमे ऐतुले सिंहले कुनत ए पक्षेट गिहाम सिंहल कम सुन्नत करनो बौद्ध कम सुन्नत करनो अपे उन्ट बे सिंहले योकेला केलिंग पेनीन बेरी तरमट ओन निवट कल्ल तेना मे पक्ष विवस्ता हरी हेमनत्तां एगोल्लांगे ए वेडपिलिवेल ऐतुले इदिन मे सियलु संसिद्धियन वलिन पेन्ने उपन बिमे ऐतिहासिक जातियक पेवती चापिट उपन बिमे अनात्यान्वन दवस वेडि ऐतक नोवन बबाई एनिसा इता गेमुरिन मे कटयुतु मे कारण अध्ययनय कलाट पस्से अपि तीरणय केरुवा अनिवार्य वशयेन व्यवस्थादायकय तुल सिंहलय वेनुवेन हडक नगन्न अद अपट अवश्यतावयक् पेन नगिला तियेनवा ඒ අවශ්‍යතාවය ඉෂ්ට කිරීම සඳහා මේ රටේ
සියලු ජාතිමාමක සුජාත දූපුතුන්ට අපි ආරාධනාවක් කළ යුතුව පවතිනවා මේ වෙලාවේ. මේ රටේ සිංහලෝ දැන් සූදානම් විය යුතුයි. සිංහලයාගේ විමුක්ති අරගලය වෙනුවෙන් සිංහලයාගේ සැබෑ උරුමය දිනා ගන්න, ඔවුන්ගේ අභිමානය ආරක්ෂා කර ගන්න, ඒ වගේම ඔවුන්ට හිමි විය යුතු භූමි පුත්‍රයන් හැටියට හිමි විය යුතු ස්ථානය ලබා ගන්න දැන් සූදානම් විය යුතුයි. ඒ වගේම මේ රටේ මහානායක හාමුදුරුවරු ඇතුළු වගකිව යුතු සියලු හාමුදුරුවරුන්ට මේ මොහොත සුදුසු වෙන්නේ නැහැ ලැබෙන දෙයක් වළඳලා දෙන වරදානයක් බාර අරගෙන පිරිකරක් බාර අරගෙන එන එන දේශපාලකයන්ට පිරිත් නූල් කෑල්ල ගැට ගහලා නිද්‍රාශීලී පිළිවෙතක් අනුගමනය කරන්න කිසිදු භික්ෂුවකට මේ රටේ අයිතියක් නැහැ. මොකද හේතුව භික්ෂූන්ගේ වගකීම එය නොවන නිසා. ලෝකයේ එකම ජාතිය සිංහලයෝ විතරයි තමන්ගේ දරුවන් හැර වෙනත් කණ්ඩායමක් තමන් අමාරුවෙන් උපයන ධනයෙන් නඩත්තු කරන. ඒ තමයි භික්ෂු මහා සංඝය. මේ රටේ හාමුදුරුවෝ නඩත්තු කරන්නේ තමන්ගේ බූදල්වල, තමන්ගේ දේපළ හෝ බූදල්වලින් නෙමෙයි. මේ රටේ මිනිස්සු හරිහම්බ කළා තමන්ගේ කාලය, ධනය, ශ්‍රමය මේ සියල්ල කැප කළා තමයි මේ රටේ හාමුදුරුවෝ මේ භික්ෂු පරම්පරාව ආරක්ෂා කරගෙන පෝෂණය කරගෙන ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒ භික්ෂු පරපුරට වගකීමක් තියෙනවා. තමන්ව රකින්න, තමන්ගේ පරපුරු ආරක්ෂා කරන්න. ඒ වගකීම අනිවාර්ය වශයෙන් තේරුම් අරගෙන ඉදිරියට ආයුතු කාලයක් කෙරඩයි අපි දකින්නේ. ඒ වගේම මේ රටේ සිංහලයන්ගෙන් අපි ඉල්ල හිටිනවා කරුණා කළ දැන් ලෑස්ති වෙන්න, සැබෑ වෙනසක් කරන්න. කරුණා කළ දැන් ලෑස්ති වෙන්න සිංහලයෝ, සැබෑ වෙනසක් කරන්න. බුදු බලසේනා සංවිධානයේ මේ දක්වා යම් අදහසක් රටහමුවේ තැබුවනම්, මොනවා හරි අනතුරක් පෙන්වලා දුන්නා නම් ඒ සියලුම අනතුරු අපි පෙන්වා දීපු අද යථාර්ථයක් බවට පත්වෙමින් තියෙනවා. ඒව එකක්වත් බොරු වෙලා නැහැ. ඒව එකක්වත් ව්‍යාජන් බවට පත්වෙලා නැහැ. දවසින් දවස, මොහොතින් මොහොත අපි මේ පෙන්වා දීපු කරුණු, ඒ වගේම පෙන්වා දීපු නොඑක් විදිහේ බරපතල කාරණා, අවදානම් සහගත දේවල් අද මේ පොළව තුල සක්‍රිය වෙමින් තියෙනවා. හරියට ගිනි කඳු පුපුරන්න ඔන්න මෙන්න කිට්ටු වෙනවා වගේ. ඒ නිසා මේ රටේ සිංහලයන්ගෙන් අපි ඉල්ල හිටිනවා කරුණා කළා. කලින් තමුන්නාන්සලා රැවටුවා වෙන්න පුළුවන්, රැවටුණා වෙන්න පුළුවන්, නොඑක් වතාවන් වල වැරදුණා වෙන්න පුළුවන්, ඒ වගේම වැරද්දුව වෙන්න පුළුවන්. හැබැයි ඒ වරද්දපු තැනින් නැගිටලා, වැටිච්ච තැනින් නැගිටවලා හරි දිශාවකට මේ රට ගෙනියාමේ ඒ සුද්ධ වගකීම සිංහලයන්, සිංහලයන් හැටියට අපි ඒ වගකීම බාරගත යුතුයි. ඒ වෙනුවෙන් ලෑස්ති වෙන්න මේ රටේ හැම සිංහල පවුලකින්ම එක ඡන්දයක් බුදු බලසේනා විසින් හදන මේ විමුක්ති අරගලය වෙනුවෙන් පරිත්‍යාග කරන ලෑස්ති වෙන්න කියලා අපි මේ වෙලාවේදී කියනවා. ඇයි අපි එහෙම කියන්නේ? අපි දන්නවා මේ මොහොත වන විට මේ රට තුල පුදුම විදිහේ, මේ රට පුදුම විදිහේ කොල්ලකෑම් ගණනාවකට ගොදුරු වෙමින් ඉන්නවා. ඒක පහුගිය ආණ්ඩුව කාලේ අපි කෑ ගහලා බොහොම තද විදිහට, බොහොම රළු විදිහට, ඒ වගේම දෘඪ විදිහට පහුගිය ආණ්ඩුවට කිව්වා. අපිට විසඳුම් ලැබුණේ නැහැ. ඒ වගේම ඒ රෞද්‍ර ලෙස, දෘඪ ලෙස හඬගා ඒ කියපු කරුණුම වර්තමාන යහපාලන ආණ්ඩුවටත් අපිට කියන්න සිද්ධ වෙනවා. අපිට කියන්න සිද්ධ වෙනවා. සිද්ධ වෙනව පමණක් නෙමෙයි, යහපාලන ආණ්ඩුවේ අපි දන්නවා එක එක පෝරිසාදයෝ දැන් වඳ පීරිච්ච ඇතැම් දේශපාලකයෝ දැන් ලකලෑස්තු වෙනවා මේ නීති ගේන්න, අනපනත් ගේන්න, ජාතිය ගැන කතා කරන්න බැරි වෙන නොඑක් විදිහ. ඒව ඉතින් හඳේ තමයි. ඒව ඉතින් හඳේ තමයි. අද මේ රටේ විශේෂයෙන් තරුණ පරම්පරාව, දැනුවත් මිනිස්සු, සාමාන්‍ය ජනයා පවා අද මේ රට තුල සිද්ධ වෙන විනාශය තේරුම් ගනිමින් ඉන්නවා. අවාසනාවකට මේක නොතේරෙන්නේ බත්බැල, අක්මුල් සිඳගත්ත, තමන්ගේ කම දේශපාලනය නිසාවෙන්, බලය නිසාවෙන් අහිමි කරගත්ත
මේ දේශපාලන තක්කඩි රැලට විතරයි. ඒ නිසා මේ දේශපාලන තක්කඩින්ගෙන් මේ මාතෘ භූමිය ගලවා ගැනීම අප වෙත පැවරිච්ච විශේෂයෙන් මේ රටේ භික්ෂුන් වහන්සේලාට පැවරිච්ච ඓතිහාසික වගකීමක් හැටියට අපි සලකන්නේ. මේ බලන්න අද අපිට පේනවා පක්ෂ විපක්ෂ දෙකේම ඉන්න මං අර කියපු වඳ පීදිච්ච ඒවා පළ නැහැ, පළ දරන්නේ නැහැ. ආ ඒ නායකයෝ තරඟිට වගේ මේ මතවාදවලට පහර දෙනවා. අපි අපේ ජාතිය ගැන කතා කරද්දී අපි ජාතිවාදීය, ආගම්වාදීය යනාදී වශයෙන් අර පෙර පුරුදු පදයම මේ ආණ්ඩුවෙත් වයන්න පටන් අරගෙන තියෙනවා. ඒ නරිවාදන් වලට අපි සැලෙන්නේ නැහැ. අපි කියනවා ඇස්සරලා බලාපල්ල කියලා. මේ බලන්න අපේ විශේෂයෙන් සිංහලයන්ට, බෞද්ධයන්ට, භික්ෂුන් වහන්සේලාට අන්තරාගමික සහජීවනය, ඒ වගේම වෙන වෙනත් නොඑක් විදිහේ මේ ජාතික සමගිය, සංහිඳියාව, ජාතීන් අතර ඒකාබද්ධතාවය, සුහදතාවය මේව වර්ධනය කරගන්න උපදෙස් දෙන කාටවත් මේ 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 මේව තේරෙන්නේ නැද්ද කියන එක ප්‍රශ්නයක්. මේ බලන්න මගේ අතේ තියෙන්නේ 2012 අවුරුද්දේ මහනුවර දිස්ත්‍රික්කේ, මේක එක උදාහරණයක් පමණයි කාලය නැති නිසා, මහනුවර දිස්ත්‍රික්කේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස අතුරින් විශාලත්වයෙන් කුඩාම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය වන අකුරණට වෙලා තියෙන තත්ත්වේ. කුරණ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට වෙලා තියෙන තත්ත්වේ. එතකොට මේ බලන්න ග්‍රාම නිලධාරී වසම් 35ක තොරතුරු අපි ලබා ගත්තා. මෙන්න බලන්න සහජීවනයේ තරම. අද වෙන විට සමහර ගම්වල එක සිංහලයෙක්වත් නැති තැනට පත්වල තියෙනවා. ඇතැම් කල්ලි කණ්ඩායම්වල බලහත්කාරය නිසා, ඇතමුන්ගේ ජාතිවාදය නිසා, එවැගේම ඔවුන්ව පෝෂණය කරන ඇතැම් ආගමික ඉගැන්වීම් නිසා ඒව හරියටම ක්‍රියාත්මක කරන්න යෑම ඇතුලේ මෙන්න සිංහලයන්ට උදා වෙලා තියෙන තත්ත්වය. එක, බුලුගහෝතැන්න කිව්වහම මේක මේ මුස්ලිම් ගමක් දෙමළ ගමක් නෙමෙයිනේ, සිංහල ගමක්. සිංහල බිඳුවයි එකෙක්වත් නැහැ. මුස්ලිම් පවුල් 2736යි. දෙමළ 16යි. කසාවත්ත සිංහල පවුල් 14යි. මුස්ලිම් පවුල් 2581යි. දැන් මේ 14ත් අද වෙනකොට නැහැ. ඉන්න බෑ. ඊළඟට උඩවැලි කැටිය සිංහල බිඳුවයි. මුස්ලිම් පවුල් 3590යි. දොඩංගොල්ල සිංහල පවුල් 6යි. මුස්ලිම් පවුල් 3283යි. සහජීවනී. අකුරණ එක සිංහල පවුලක් නැහැ. තෙලඹුගහවත්ත සිංහල පවුල් 28යි. අද මේවා 28 අටට බැහැලා දැන් අටත් නැත්තත්වයට පත් වෙලා. වරාගස්සින්න සිංහල පවුල් 2යි. මල්වානහින්න සිංහල පවුල් 7යි. හුරිගොල්ල සිංහල බිඳුවයි. දෙල්ගස්තැන්න සිංහල පවුල් 5යි. පංගොල්ලාමඩ සිංහල පවුල් 6යි. මල්ගමන්දෙනිය 370යි. කුරුඳුගහඇල සිංහල පවුල් 26යි. මේ එක ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයක, කුඩාම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ ග්‍රාම සේවා වසම් කීපයක තොරතුරු අපි මේ කියන්නේ. ඒ නිසා අපි තේරුම් කරගත යුතුයි මේ රට මොකක්ද, මේ පරිසරය මොකක්ද, මොකක්ද මේ රට ඇතුලේ සිද්ධ වෙමින් තියෙන්නේ. අපි දන්නවා සිංහලයෝ කියලා කියන්නේ ලෝකේ වෙන කිසියම්ම ජාතියකට නෑකම් කියන්නේ නැති, මේ කලාපේ ඉතාම සුළුතරයක් වෙච්ච පිරිසක්. මේ කලාපේ
දසලක්ෂ අද වෙනකොට මං හිතන්නේ දසලක්ෂ 14ක් විතර සිංහලෝ ජීවත් වෙනවා නිකන් අරගෙන බලන්න අපි ගත්තොත් මේ දකුණු ආසියානු කලාපි විශේෂයෙන්ම මේ පෝක් සමුද්‍ර සන්ධියෙන් එතර සැතපුම් 23ක් පමණ දුරින් ඇති තමිල්නාඩුවේ විතරක් සිටින දමිළ ජනයා ගත්තොත් අද වෙන විට දසලක්ෂ 60ක් විතර ඒ කියන්නේ 6 කෝටියක් ඉක්මවල තියෙනවා ඉතින් මේ ගණන් සංසන්දනාත්මකව බැලුවට පස්සේ මේ කලාපේ අතිශය සුළුතරය සිංහල වෙන නිසා අපි බොහොම අනතුරුදායක තත්වයක ඉන්නේ එනිසා කෙසේ හෝ ඒ අනතුරුදායක තත්වයකට මූණ දෙමින් ඉන්න මේ සිංහලයන් ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් අපි අනිවාර්ය වශයෙන් අපේ වැඩපිළිවෙල ශක්තිමත්ව ඉදිරියට ගෙන යා යුතුයි කියලා අපි හිතනවා ඒ අනුව අපි කාරණා කීපයක් ප්‍රමුඛව ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙනවා භික්ෂුන් වහන්සේලාගේ අනුශාසකත්වයේ ලැබමින් ඒ පිහිටුවන දේශපාලන වැඩපිළිවෙලේදී මේ රටට හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙනවා නීති කීපයක් අනිවාර්යෙන්ම ඒවා වහවහ අපි සාකච්ඡාවට බඳුන් කළ යුතුයි සිංහල ජනයා අතර මේ කරුණු ප්‍රචාරය කළ ඔවුන් දැනුවත් කළ යුතුයි ඒ වෙනුවෙන් අපි අපේ හිතවත් මාධ්‍ය වලින් අපි ඒ කාර්ය ඉටු වෙතයි බලාපොරොත්තු වෙනවා අපි ගත්තොත් මේ රටේ ජාතික සම්පත් ස්වාභාවික සම්පත් උපරිම ලෙස භාවිතා කිරීම පිණිස මේ රටට අවශ්‍යයි උපත් පාලන නීතියක් අනිවාර්යෙන් උපත් පාලන නීතියක් මේ රටට අවශ්‍යයි උපත් පාලන නීතියක් යටතේ සිංහල වෙන්න පුළුවන් දමිළ වෙන්න පුළුවන් මුස්ලිම් වෙන්න පුළුවන් මේ රට තුල ජීවත් වෙන සියලු පුරවැසියන්ට දරුවන් 3 දෙනෙක් සීම දරුවක් දරුවන් 3 දෙනෙක් පමණ හදන නීතිය අපි ගෙන ආ යුතුයි මේ රට ඉදිරියට ගෙනියන්න නම් මේ ව්‍යසනයෙන් අත මුදව ගන්න නම් ඒ වගේම ආගමික වශයෙන් වගේම ජාති මත කලාප නිර්මාණය කර ගැනීම තහනම් කළ යුතුයි ජාති මත ආගම් මත කලාප වෙන් කර ගැනීම අද අපි දන්නව සමහර ප්‍රදේශ බලකුඩු බවට පත් වෙලා මේක බරපතල තත්ත්වයක් උපතේ සිට විපත දක්වා ඇතැම් කණ්ඩායම් මේ මහා සමාජයෙන් වෙන් වෙමින් ඔවුන්ගේම කලාප ගොඩනගා ගනිමින් ඉන්නවා මේක භයානක තත්ත්වයක් ඒ වගේම විවාහ සම්බන්ධයෙන් එක නීතියක් සිංහලයන්ට එකනම් දෙමළ මිනිහටත් එකයි මුස්ලිම් මිනිහටත් එකයි ඇයි මේ කරාබිය නොවන නිසා එහෙම නැත්නම් වෙන මුකුත් ආදේශක නැහැ මේක සිංහල රට සිංහල බෞද්ධයන්ගේ රට ඔවුන් අනාදිමත් කාලයක් තිස්සේ ගොඩනගමින් ආරක්ෂා කරගෙන ඉස්සරහට ආපු රට ඒ විතරක් නෙමෙයි සිංහලය කියලා කියන්නේ ලෝකේ ඉහළම ගණයේ ආගන්තුක සත්කාරය ධර්මයෙන් ලැබපු ශික්ෂණය සහ පෝෂණයත් එක්ක අනිත් ඕනෑම කෙනෙකුට කරුණාවෙන් මුදිතාවෙන් උපේක්ෂාවෙන් අපි එක්කල වාසය කරන්න පුළුවන් පරිසරය නිර්මාණය කරපු මිනිස්සු ඉන්න රට අද අපි ටොකු වෙනුම් කනවා එක දෙයක් අපි කියනවා ඔය ඇතැම් උද්දච්ච ගමින් දඟලන උඩ බුරලන ඇතැම් පුජ්‍යලයන්ට අපේ ඔළුව උඩින් පියාඹන්න පුළුවන් හැබැයි අපි කූඩු හදන්න ඉඩ දෙන්නේ නැහැ කියන එක මතක් කළ යුතුයි ඒ වගේම ආගමික නීති සිවිල් නීති ආගමික නීති අද සමහර කණ්ඩායම් තමන්ගේ ආගමික නීති රටේ සිවිල් නීති බවට පත් කරගන්න වෑයම් කරනවා අනිවාර්යයෙන්ම ආගමික නීති සිවිල් නීති බවට පත් කර ගැනීම තහනම් කිරීමට අපි ඒ මතය ඉස්සරහට ගේනවා ඒ වගේම හිංසාකාරී ලෙසත් සදාචාර විරෝධී ලෙසත් අන්තවාදී හා ආගමික මූලධර්මවාදී කල්ලි කණ්ඩායම් හැසිරෙනවා මේ රට තුල අද වෙන විට 400 ඉක්මවල තියෙනවා මේ කල්ලි සම්පූර්ණයෙන්ම මේව තහනම් කිරීම වෙනුවෙන් මතයක් නිර්මාණය කරගත යුතුයි ඒවා දේශපාලනිකව ජය ගැනීම සඳහා අපි ක්‍රියා කළ යුතුයි ඒ වගේම ප්‍රසිද්ධ ස්ථානවල මහමග ප්‍රසිද්ධ ස්ථානවල පාසල් බැංකු යනාදී හැමතැනකම වෙන්න පුළුවන්
පොදුවේ මහජනයාගේ අවසන ස්ථානවල මොනම ආකාරයෙන්වත් මුහුණු වසා ප්‍රසිද්ධියේ හැසිරීම තහනම් කළ යුතුයි. මේවා රටක් හැටියට ඉදිරියේදී ආරක්ෂා වෙන්න නම් අනිවාර්ය වශයෙන් අද අදම අපි වහ වහ ක්‍රියාත්මකව යුහුසුලුව එකවන්ව නැගිටලා මේ ජාතියේ පැවැත්ම උදෙසා අපි කටයුතු කළ යුතුයි. අපි විශ්වාස කරනවා අසල්වැසි රටවල් අරගෙන බලන්න. සිංගප්පූරුව දිනු කළේ කොහොමද? මැලේසියාව දිනු කළේ කොහොමද? මහතීර් මොහමඩ් මහත්මයා විසින් ලියපු ද මැලේ ඩයිලෙම්මා කියන කෘතිය අරගෙන කියවන්න. කොහොමද භූමිපුත්‍ර සංකල්පය මත ඒ රටවල් ගොඩනැගුවේ කියලා. අද අපිට පේනවා උපන් රටේ තමන් උපන් බිමේ ඓතිහාසික ජාතිය වෙච්ච සිංහලයෝ නන්නත්තර වෙලා ව්‍යාපාරිකාතින් කඩා වැටෙමින් බොහෝ වේදනාකාරී අත්දැකීම් විඳිමින් අද දැඩි අපහසුතාවයෙන් ඉන්නවා. ඒ නිසා අපේ වැඩපිළිවෙල ඇතුලේ සජාතික ඒ දේශීය භූමිපුත්‍රයින්ට ප්‍රමුඛතා ලබා දෙමින් ඔවුන්ව ගොඩනගන්න ඔවුන්ට අධ්‍යාපන ආගමික සමාජීය හැම ක්ෂේත්‍රයකම ප්‍රමුඛතා ලබා දීලා මේ රට ඉදිරියට ගෙන යන්න පුළුවන් විදිහේ වැඩපිළිවෙලක් අපි හදන්න මේ වෙනකොටත් ඒ කටයුතු සියල්ලක් සම්පාදනය කරලා තියෙනවා. ඒ වට ඒ අවශ්‍ය කරන ව්‍යවස්ථා සියල්ලක් සම්පාදනය කරලා තියෙනවා. භික්ෂුන් වහන්සේලා අපි බුදුබල සේනා සංවිධානයේ පටන් ගත්ත යම් දවසකද එදා අපි කිව්වා කවදාකවත් හාමුදුරුවෝ මේ රටේ පාර්ලිමේන්තුවටවත් පළාත් සභාවටවත් නගර සභාවකටවත් ප්‍රාදේශ සභාවකටවත් භික්ෂුන් වහන්සේලා නොයා යුතුයි. ඒ තැන්වලට ගැලපෙන පුජ්‍යලයන් ගිහි පාර්ෂවයන් ඒ විභවයන් සහිත මිනිස්සු ඒ වෙනුවෙන් ගොඩනැංවිය යුතුයි කියලා දැන් ඒ සඳහා හොඳම කාලය එළඹිලා තියෙනවා. ඒ වෙනුවෙන් අපි ලෑස්ති රටේ සිංහලයන්ට අපි කියනවා කරුණා කළා ලෑස්ති වෙන්න සැබෑ වෙනසක් කරන්න කියලා මේ වෙලාවේ මතක් කරන්න ඌමනයි. ඒ කාරණාවට අමතරව අපි දැක්ක මේ වර්තමාන රටේ නායකතුමා ජනාධිපතිවරයා ඊයේ උතුරු පළාතට ගිහිල්ලා අපේ ප්‍රධාන මාතෘකාවට අමතරව මේ මොකද අදාදම ඒවා අපි අපේ මතය කිය යුතුයි. මේ අර උතුරේ මත යාපනයේ සිසුවියක් ඝාතනය වුණා මිලේච්ඡ තිරිසනුන් විසින් කරපු කිසිදු මිනිස්සෙක් අනුමත නොකරන ආකාරයේ ඝාතනයක් සිද්ධ වුණා. ඒ කවුරුවක්වත් අනුමත කරන දේවල් නෙමෙයි. අපි අතිශයින් කම්පා වෙනවා ඒ සිද්ධිය ගැන. ඒක උතුර වෙන්න පුළුවන්, දකුණ වෙන්න පුළුවන්, නැගෙනහිර වෙන්න පුළුවන්, කොහේ හෝ එවැනි අතවර හෙලා දැකීමෙන් පමණක් නොනැවති එවැනි තත්ත්වයන්ට පත් නොවෙන්න සමාජයක් හැටියට අපි එකවන්න වැඩ කළ යුතුයි කියලා අපි විශ්වාස කරනවා. රටේ හැමතැනකම මේ වගේ දේවල් සිද්ධ වෙමින් තියෙනවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මේ සිසුවේ ඝාතනය වීම ඒ දෙමව්පියන්ට යම් දුකක් දැනනවද? ඒ දුක අපටත් දැනෙනවා. අපි මනුෂ්‍යයන් නිසා. එතෙන්දි ජාති කුල මල අදාළ නැහැ. උතුරද දකුණද නැගෙනහිරද දෙමළද මුස්ලිම්ද සිංහලද නැහැ, අදාළ නැහැ. මේ ඔක්කොටම කලින් අපි මිනිස්සු. මිනිස්සු හැටියට අපි ඒවා ඉතා පිළිකුලෙන් බැහැර කරනවා විතරක් නෙමෙයි, ඔවුන් එක්කලා කනගාටු වෙනවා. හැබැයි උතුරේ සිසුවිය ඝාතනය වෙනවා වගේම අපි දැක්ක කොටකෙතනෙත් ගම් එක ගමක නේද? අනන්තහත් තව බොහෝ තැන්වල එවැනි ඝාතන දූෂණය කොට මරා දැමීම් නොයෙක් දේවල් අපි දැක්කා. ප්‍රශ්නේ තියෙන්නේ උතුරේ වුණාම විශේෂ අධිකරණයක් පිහිටුවනවා. එතකොට ඒ අතින් බැලුවාම කොටකෙතනට අධිකරණ කීයක් පිහිටුවන්න ඕනද? මොනවද මේ විකාර වැඩ කියලා අපි මේ ආණ්ඩුවේ කෙරුම්කාරයන්ගෙන් අහන්න ඕන. නිසා ඒ විශේෂ අධිකරණ උතුරට විතරක් ඇයි? මේ සිද්ධියට විතරක් ඇයි? රටේ හැම තැනකම මේ වගේ දූෂණ වෙනවා, මරනවා. එහෙනම් මේ හැම එකම විශේෂ අධිකරණ පිහිටවන්න ඕනද? ඉතින් මේවෙන් සිද්ධ වෙන්නේ මේ රටේ බහුතරයකගේ සිත්‍රිදීම පමණයි. නීතිය හරියට ක්‍රියාත්මක වෙනවා නම් ඒ නීතිය කොළඹ වෙන්න පුළුවන්, උතුර නැත්තම් මේ දකුණ වෙන්න පුළුවන්, උතුර දකුණ කියලා එහෙම විශේෂ ජන කොටස් නැහැ මෙහි.
එක රටක් නම් එක නීතියක් ඒ නීතිය මුළු රටම වළංගු විය යුතුයි. ඉතින් අපි ඒක දකින්නේ නැහැ. ඒ වගේම අපි දැක්කා ඊයේ අගමැතිතුමාගේ අගමැතිතුමා දැන් හරි චණ්ඩියෙක් වෙලානේ. හරි චණ්ඩියෙක් වෙලා. ඉතින් මේ අගමැතිතුමා මේ මේ අපි දැක්කෝ අය මේ අන්තර්ජාලයේ Facebook මාධ්‍ය ජාලවල වැඩ කරන කණ්ඩායම් ටික ගෙන්නලා තිබ්බා. අපි වගකීමෙන් කියනවා. මංගල සමරවීර මහත්මයාගේ තියරියක් වෙච්ච මේ මේ රටට හඳුන්වලා දුන්නේ එතුම තමයි වැඩිපුරම මේ ගොබෙල්ස් න්‍යාය. මේ ගොරකා මොනවද ඈ දඩමස් ගොරකා කරනවා. ගොරකා දඩමස් කරනවා. ඉතින් ඒ න්‍යායෙන් පෝෂණය වෙච්ච අද බිහි කරලා තියෙන ඔන්නෙහි දස දහසක sannivedana බලකායක් පොඩි ගානක් නෙමෙයි කොහමද 10000ක් විතර බොරු බේගල් කටින් එළියට දැම්මහම ඒක තමයි පහුගිය ඔය මේ රෙජීම් චේන්ජ් එකටත් අපි හිතනවා බලපෑවේ බහුල ලෙස ඒකයි කියලා දැන් පුදුමේ තමයි අපි දන්නවා ඊයේ පෙරේද වෙද්දී විශේෂයෙන් මේ අන්තර්ජාලේ මේ ජාතිකවාදයේ වෙනුවෙන් ඇත්ත වෙනුවෙන් තමන්ගේකම වෙනුවෙන් අන්නේ ජාතීන්ට හෝ වෙන කාටවත් අපහාස නොකොට ලියන කියන අපේ තරුණයන් පස්සේ දැන් CID එක පන්නනවා මුන්ට පිස්සු මුන් පන්නන්න ඕන මේ තමන්ගේකම ලියන තමන්ගේකම ගැන කතා කරන ඊළඟට තමන්ගේ ආගම ගැන ජාතිය ගැන උනන්දුවෙන් හෘදයේ බරපතලම හදවතේ ගැඹුරු තැනින් උපදින ඒ සංකල්පනා එක්ක වැඩ කරන උන් පස්සේද මේ රටේ අන්තවාද වපුරන්න මූලධර්මවාදී ක්‍රියාකාරකම් ගොඩනගන්න මේ රටේ නොඑක් විදිහේ ඝට්ටනයන් නිර්මාණය කරන්න උන් පස්සේ පායලවන්න ඒ නිසා මේක තමයි මේ වඳ පීදපු නායකයෝ රටකට පහළුණාම වෙන කරුමි ඒ නිසා අපි මේ නායකයන්ට කියනවා කරුණා කළා ඒ දඩේමට බ්ලාස්ති වෙලා මේ රට නරක තැනකට පත් කරගන්න එපයි කියලා අපි දන්නවාද ඔය අන්තර්ජාලය ගත්තොත් නම් කියන්න ඕම නැහැ අර නිවුස් මේ නිවුස් කියලා එක එක නමින් මොන තරම් අපහාස කරනවද අපට කොච්චර අපහාස කරනවද ජීවිතයට කොච්චර අපහාස කරනවද අපි දන්නවා සමහර එක්සත් ජාතික පක්ෂ නායකයන්ගේ අරමුදල් වලින් තමයි මේ වෙබ් අඩවි පවත්වගෙන යන්නේ ඒගොල්ලෝ එහෙම පවත්වගෙන වෙනම කල්ලියක් හදන ගම මෙහි අපිට වැඩි බන කියනවා ඉතින් මේක බරපතල තත්වයක් හැටරයි අපි දකින්නේ අපි කියනවා තරුණයන්ට බලා සීරුවෙන් සිට තමන්ගේ රාජකාරිය බය නැතුව හරියට කරන්න කියලා ඉතුරු ටිකක් බලා ගන්නම් කියලා. මොකද මේක හොඳ තත්වයක් නෙමෙයි. මෙහි අපේ තියෙන මාධ්‍ය සියල්ලක් වාරණය කරනවා. සියල්ලක් වාරණය කරනවා. විශේෂයෙන් අපි මේ විද්‍යුත් මාධ්‍යවල ප්‍රධානීන්ටත් අනතුරු ඇඟවීමක් කරනවා. මොකද අපි අධිකරණ මේ ක්‍රියාමාර්ගවලට යන බලාපොරොත්තු වෙන ඉදිරියේදී. මොකද හේතුව ඇතැම් මැති ඇමතිවරු එක එක සංවාදවලට ඇවිල්ලා කරුණු හරිහැටි නොදැන කරුණු හරිහැටි නොදැන ඒව හරිහැටි අධ්‍යයනය නොකර තමන්ගේ සහවාසී ඉන්න අය කියන මොනවා හරි දේවල් හිසින් දරාගෙන අපිට චෝදනා කරනවා අපිට උත්තර දෙන්න තැනක් නැහැ ඒක මොන වාද පිටියේ වෙන්න පුළුවන් බලයේ වෙන්න පුළුවන් රතු විර වෙන්න පුළුවන් මොන ඉරේ හරි කමක් නැහැ අපිව විවේචනයට බඳුන් කළා නම් අපිට ඒ අවස්ථාව ලබා දී යුතුයි අපිට ඊට උත්තර දෙන්න ඒ මේ මොන මාධ්‍ය සදාචාරයක්ද අනිත් දේවල් ගත්තත් එහෙම මාධ්‍යවේදීන් හිතවතුන්ට මේවා ලියන්න මේ ඌමනාවල් තිබුණත් ඉතින් ඒවා උඩින් කපනවා ඉතින් කොහොමද හරි දෙයක් ගන්නේ අවමතරමින් අපි කතා කරන මේ ඇත්ත ඇතිසැටියෙන් රටේ ලෝක මිනිස්සුර දැනගන්න තියෙන්නේ අන්තර්ජාල මාධ්‍ය විතරයි ඒ සයිබවකාශ ඉඩකඩ විතරයි අද ඒකටත් වාරණ දාන්න මේ ගොයියෝ සැරසෙනවා ඒ නිසා ඒ එවැනි තත්වයන්ගෙන් එවැනි තත්වයන්ට මුණ දෙන්න අපි සූදානම් බව මේ වෙලාවේදී මතක් කරමින් මොන හරි ගැටලුවක් තියෙනවා නම් අපි සාකච්ඡා කරමු. මොන හරි විශේෂ දෙයක් තියෙනවා නම් අපි පාරවල් කීපයක් තියෙනවා. දැනට ඒ ගැන එකක් ලියාපදිංචි කරන්න සැලසුම් කරගෙන තියෙනවා ඒ වගේම තව පක්ෂ කීපයක් එක්ක සාකච්ඡා කරමින් ඉන්නවා සමහරු
කැමැත්ත පළ කරලා තියෙනවා. ඉතින් තාම ඒ කෙසේ හෝ වේවා මහමැතිවරණදී අනිවාර්යෙන් ඒ බල අනිවාර්යෙන් මේ නියෝජිතත්වය ලැබෙනවා. භික්ෂුන් වහන්සේලා නෙමෙයි, මොකද අපි හැමදාම කිව්වා හාමුදුරුවෝ නෙමෙයි, හාමුදුරුවන්ට ඒ අදාළ තැන නෙමෙයි එතන. අපේ තැන පන්සල. ඒ ඒ අනු ඒ ඓතිහාසිකව අපට පැවරිච්ච ඓතිහාසික ගමන් මගේ ගමන් කරමින් අපි එතෙන්ට උවමනා කරන මිනිස්සු හදනවා. දැන් අද වෙලා තියෙන්නේ බලන්න කවුද මේ රටේ හාමුදුරුවන්ගේ අනුශාසනාවට යටත් එක දේශපාලකෙක් කියන්න බල. කවුරුත් නැහැ. සිමෙන්ති කොට 100ක් දුන්නාම හා එතුම හරි හොඳයි. එතුම හරි හරි සිල්වත්, හරි ගුණවත්. වරදානයක් මොනව හරි දුන්නාම ඉතින් ඉවරයි. වාහන පර්මිට් එකක් දුන්නාම ජාතියත් අමතකයි, ඔක්කොම අමතකයි. එහෙම මේ රට ගෙනියන්න බෑ. ඒක නෙමෙයි භික්ෂුන් වහන්සේලගේ වගකීම. ඊට වඩා උඩින් ඉඳලා එතෙන්ට උවමනා කරන මිනිස්සු ගොඩනගන එක. ඉතින් අපි ඒක අනිවාර්යෙන් දැන් කළා තියෙනවා. අපේ අය ඒකට ලෑස්ති. ඉතින් අපේ රට ජනතාවට කියන්න ඕන මුල ලෑස්ති වෙන්න කියලා. සරලවගොත් අදාළ නැහැ. අදාළ නැහැ. මොකද ඒ සියලු අත්දැකීම් හොඳින් අත්විඳලා හැබෑවටම මේ උදා වෙන තත්ත්වයන් දැස සලකා බලලා හදන වැඩපිළිවෙලක් මේ. මේ තුල නෑ මේ මන්ත්‍රී කෙනෙක් වෙන්න, ඇමති කෙනෙක් වෙන්න, ජනාධිපති වෙන්න කෙටිපාරවල් හොයන තරම් නෙවෙයි මේක. මේක ඊට වඩා වෙන බලපෑම් බලපෑමක් එක්ක නැත්නම් බලපෑම් කණ්ඩායමක් විතර හදන වැඩපිළිවෙලා. අපිට වැදගත් පුජ්‍යලයෝ නෙමෙයි, අපේ අරමුණ. ඉතින් අතීතේ හිමුණ ඇත්ත ශ්‍රී මහ බෝධියට යන් කියලා දඹුල්ලෙන් දාලා ගියා කට්ටිය. ඉතින් ඒක එක එකයි මම කිව්වා අදාළ නැහැ කියලා. ප්‍රධාන පක්ෂ කරපු දෙයක් නැහැ නේ. ප්‍රධාන පක්ෂ කරපු දේවල් ප්‍රතිඵලනේ මම ඔය ඉස්සලා කිව්වේ. ප්‍රධාන පක්ෂවලට යවලා අපේ පුජ්‍යලයෝ සුන්නත් කරන්න අපි ලෑස්ති නැහැ. මොකද එතන ගියාම සිංහලත් නෙමෙයි, මුස්ලිමුත් නෙමෙයි, දෙමළත් නෙමෙයි, කල්ලතෝණියක එතන එන්නේ. ජාතියක් නැහැ, උන්ට ජම්මයක් නැහැ. දැන් දැන් ඉතින් ওই මැතිය මැතුරු කරන ප්‍රකාශ දිහා බලපුවාම ඒක පේනවනේ. දැන් අපිට ඒ අතින් අපි දෙමළ මිනිස්සු ගැන දෙමළ නායක වෙන සතුටු වෙනවා. මුස්ලිම් නායකයෝ ගැන ආඩම්බර වෙනවා. අපේ උන් ගැන දුක් වෙනවා. සරලවම කියන්නේ දින එච්චරයි. මොකද ඒ ඒ ඒගොල්ලන්ගේ ඒ තියෙන ස්ට්‍රක්චර් එක නේ, නැත්තම් ඒ මේ මේ ෆ්‍රේම් එක ඇතුලේ තමයි මේ සියල්ල වෙන්නේ. මොට කරනවා. ඇයි මේ රටේ හාමුදුරුවෝ දැන් අද වෙනකම් මට කියන්න මම අභියෝග කරනවා මොන දේශපාලන පක්ෂයද මේ රටේ? සිංහලයේ බහුතරයක් නියෝජනය කරන, බෞද්ධයෝ බහුතරයක් නියෝජනය කරනවායි කියන මොන දේශපාලන පක්ෂයද අවම තරමින් මධ්‍යම කාරක සභාවට භික්ෂුවක් ඇඳවලා අනුශාසනාව ගත්තනක් කියන්නේ? නිකන් අර දැහැටි දඬු තියරිය වගේ වැස්සට කුඩේ ඉහෙලලා අවුවට කුඩේ ඉහෙලලා කුඩේ පැත්තකට වීසික් කරනවා වගේ පිරිත් නූල් කෑල්ල ගැට ගහ ගන්නයි සුබ මොහොතේදී ඇවිල්ලා හාමුදුරුවෝ අපිත් එක්ක හාමුදුරුවෝ ඉන්නයි කියලා පෙන්නනවා හැරෙන්න මොන තීන්දුව ගනිද්දි මේ රටේ භික්ෂුන් වහන්සේලාගේ අනුශාසනාව අරගෙන තියෙන මේ පක්ෂ? එහෙම ගත්තනම් එහෙම වෙයිද මේ රටට? අද මොකද්ද මේ පක්ෂ තරගෙන් තරගට ගෙනල්ලා තියෙන්නේ? සර්වාගමික බහුබූතයක් නම් ගෙනල්ලා තියෙනවා. ඒ නිසා මේ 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 දේශපාලන පක්ෂ වලින් රටේ සංවර්ධනයේ මේ පාරවල් හදන එක මහලකු කෙංගිඩියක් නෙමෙයි. ඒවා මේ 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 මොකෝ අම්මගේ අප්පගේ බූදල වලින් කරන්නේ නෙවෙයි. මේ රටේ මහ ජනතාවගේ බදු මුදලින් මේ බදුරු එකතු කරලා ඕක කම්පැනි දෙකකට දුන්නත් කරන ඔය කරන රාජකාරී. ඒ නිසා මේ මහ පක්ෂ වලට අපේ පුජ්‍යල ඒවලා එහෙම සුන්නත් කරන්න කිසිම සූදානමක් නැහැ. අනිවාර්යෙන් එහෙම ගණන් ඉලක්කම් වලින් කොයි කොයි ගණිත මිනිත් ක්‍රමයට බැලුවත් සෑහෙන ප්‍රමාණයකට අපිට යන්න පුළුවන්. ගොඩක් පිටසක් පක්ෂ වලටම එළිමිලා ඒ මතම ඉන්න පිස්සු ඉන්නවා. ඔයාල අතාරින්න එක පවුල අපිට ඕන එක පවුලකින් එක ඡන්දය අපිට ඕන. ඒ දා ඒ අතාරින්න බැරි පවුලක ඉන්නොන එක ඡන්දයක් හරි යාදී වෙනුයි. තාම නෑ තාම. මොකද මේ පොඩි පොඩි නෛතික ගැටලු තියෙනවා, ඒවා සාකච්ඡා කරන්න. නමුත් අපි අනිත් ඉතුරු වැඩ ටික ලෑස්ති කරගන්න එපා. වන්දනා ගමන ඈ වෙලාවට එනවා. දැන් මේක වන්දනා ගමනක් යනවා වගේ. දැන් බස් එකට කතා කරලා තියෙන්නේ. ඊළඟට කී දෙනෙක් නගින්න පුළුවන් ඒ කොම ටිකත් ලෑස්ති කරගෙන. ඉතින් අනිත් අඩුම කුඩුම ටික කෑම බීම නවාතැන් වන්දනා ගමනක් යනකොට ගොඩක් තියෙනවානේ සූදානම් කරගන්න. ඒ කටයුතු තමයි සම්සු දැන් මේ ලෑස්ති කරගෙන ඉන්නේ. ඔබ මාසේ කියන්නේ දැන් මේ හදන්නේ පොඩි ෆයිනල් දෙන්න අපි එනවා. අනිවාර්යෙන් ස්ථිරවම
එනවා ලෑස්ති වෙන සූදානම් වෙන මිනිස්සුන් හිතන්නේ දැන් අපි මේ කියපු කරුණ ටිකුත් කිව්වනේ අපි ඇවිල්ලා අපි අපේ බලපෑම මේ රටේ උපත් පාලනය කළ යුතුයි වහම ඊළඟට අපිට පේනවා අද වෙනකොට හැම තැනකම අධ්‍යාරක්ෂිත කලාප වගේ ආගමික සහ ඒ තමන්ගේ ආගමික නේද සිවිල් නීති බවට පත් කරගෙන කලාප හදා ගනිමින් යනවා මේ වගේ බොහොම බරපතල තත්වයන් අනාගතයේ මේක එකපාරින් සිද්ධ වෙන්නේ නැහැ අනාගතය ඔව් ඉතින් එහෙම ඉතින් මේ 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 සංවිධානය ඇවිල්ලා මේ මූලික අයිතිවාසිකම් මේ එකක්වත් මේ ඔක්කොම කතා කරන්නේ සිංහලයන්ගේ පැත්තෙන් මේ සිංහලයන්ට විරුද්ධවනේ අනිත් ඒ ඔක්කොම හොඳයි අනිත් අයගේ මේ ඔක්කොම මේ ප්‍රශ්න කරන්නේ මේ සිංහල බෞද්ධයේ කතන්දර ටික ගැන විතරයි මොකද්ද මේ රටේ සුළු ජාතියෙම නිසා අනිත් මිනිස්සු ඇතුළත තියෙන ප්‍රශ්න දැන් ඊ විග්නේශ්වරන් කියන උතුරෙන් හමුදා ඉවත් වෙන්න ඕනේ ඒ හමුදාව අඟහරු ලෝකෙන් ආපු අයද එතකොට අපි දැන් මෙහෙ අරලෙන් පටන් ගත්තොත් ලෑස්ති යාලා මේ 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 කොළඹ ඉන්න දෙමළ මිනිස්සු යාපනයට යන්න කියලා මොනවද මේ පිස්සන්ගේ මේ වැඩ මේ වගේ මේ ව්‍යාපාර කරගෙන පිටකොටුවට ගියාද බලන්න වැල්ලවත් යන ආදිවාසී මීගමෝ ඉඳලා කී ලක්ෂයක් ජීවත් වෙනද මේ කලාවිද අපි එහෙම මේ මේක නිවටකම නෙවෙයිද එක නායකයෙක් නෑනේ මෙන්න මේ විතර මේක ඉන්නවනම් හිටපිය බැරිවම පළයව කියලා කියන්නේ මේ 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 මන් දන්නේ ඔය ඉතින් කතා කරලා වැඩක් නෑ ඉතින් ඒ නිවටකමම තමයි මොකද මෙහෙමයි අපි අපි අපිට උමනා කරන්නේ පැහැදිලි බලපෑම් සහගත බලවේගයක් වෙන්න බලපෑම් සහගත බලවේගයක් වෙන්න ඒකදී අපි අපි මස් රාත්තරම ඉල්ලනවා ඉතින් කපල කොටල ගන්නකොට අමතරමින් 750කත් හම්බෙන්නේ නැතේ කිලෝ එකකින් ඉතින් අපි එහෙම උත්සාහයක අපි ඉන්නවා මොකද මේක හරි පින්වන්ත රටක් හරිම පින්වන්ත රටක් කොයි යතින් බැලුවත් මෙහෙම හිරු පායන වැස්ස වැටෙන මොනවා මොනවා මොන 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 ගෙඩියක් කාලා ඇටයක් වීසිකලත් පළ හැට ගැනෙන මහ පින්වන්ත බිමක් මේක මේක තියෙන්නේ බුද්ධ භෝග බුදුහාඳුරන්ගේ තුනුරුවන්ගේ ඒ ධර්මයේ ආభాෂය ලැබපු ගහකොළ සතාසි උපාව මිනිසු ජීවත් වෙච්ච බිමක් මේක ඉතින් ඒ බිමේ අපි අද කනගාටු වෙනවා අදූරදර්ශී පාලකයන් යටතේ ජීවත් වෙන්න සිදුවීම ගැන අදූරදර්ශී ඔක්කොම නොවුනත් ඇතැම් නිවට පාලකයන් යටතේ ජීවත් වෙන ලැබීම අපේ ජීවිතේ ලැබපු මේ ආත්මේ ලැබපු මොකද අපි මේ රටේම ඉපදිපදි මැරෙන්නේ ආපහු අවුරුදු 5000කල් බුද්ධ ආගම රකින්න ඕන අපි ඒක අපිට පැවරිච්ච වගකීමක් බුද්ධ ආගම රකින්නේ නැහැ ලෝකේ වෙන කවුරුත් ඉතින් අපි අවුරුදු 2500ක් මේක රැකලා තියෙනවා අපි ඉපදිපදි මැරි ඒ ඒ යුගවලදී ඒ රාජකාරිය කළ යුතුයි ඉතින් මේ ආත්මය අපට හම්බ වෙන්නේ අර ජාතක පොතේ ඇතැම් කතා වගේ අදූරදර්ශී ඇතැම් නිවට පාලකයන් සමහරට මුණ ගැහෙනවා. ඒ අවස්ථාවලදී අපිට දුකක් වේදනාවක් ඇති වුණත් ඒවා සමසිතින් මෙත්සිතින් විඳදරාගෙන වෙනත් දිශාවකට මේ ජාතිය මෙහෙවන සිද්ධ වෙනවා. ඒක ඒක පැවරෙන්නේ භික්ෂුන් වහන්සේලාට. මොකද ඔබ ඇත්තෝ හිතන්න මේ දෙයනේ හාමුදුරු නිකන් හිතන්න මේ මේ කොහොම අපි මේ රස්සාවල් කළාද? එයා වෙන මොනව කළාද අපිට අපිට සියලු දේ මිනිස්සු වැඳ වැඳ පුදන්නේ ඇයි? ඒක අපේ හාමුදුරුවෝ ටික මේ රටේ පන්සල් 10000ක් විතර තියෙනවා. මේ ස්වාමීන් වහන්සේලා කල්පනා කළොත් එක සතියෙන් මේ රට වෙනස් කරන්න පුළුවන්. එක සතියයි. මට මේ බත් දෙන්නේ බඩට ඇයි කියන එක විතරක් තේරුම් ගත්තොත් වෙනස් කරන්න පුළුවන්. ඒ නිසා අපි මේ වෙනසට ලෑස්ති. අපි හාමුදුරුවෝ 5000ක් කැඳෙව්වා. සුගද්දාස ගෘහස්ථ ක්‍රීඩාංගණයට දා අපි මේ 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 බලාපොරොත්තු අපි දුන්නා එක පන්සලකින් මොකද්ද කරන්න ඕන රාජකාරිය කියලා. දැන් ඒව මතු කරගෙන එනවා. මොකද අපි පුංචි පසුබෑමක් තිබුණා පහුගිය මාස දෙක තුන ඇතුළේ ඒ දේශපාලනික අපි ගත්ත තීන්දුවත් එක්ක. හැබැයි අද වෙද්දී ඒකත් අපි ගත තීන්දුව හරිය කියන තැනට අද අපේ පිරිස්පත් වෙමින් ඉන්නවා. ඉතින් ඒ නිසා කිසි ගැටලුවක් නැහැ. අපි අපේ ඉලක්කවලට අදිෂ්ඨානයෙන් යුක්තව ගමන් කරනවා විතරක් නෙමෙයි අදිෂ්ඨානයෙන් මේ සියල්ල ජයග්‍රහණය කරන බවත් මතක් කරනවා. එහෙනම් බොහොම පිං.